මං පොඩි කාලේ උයන්න පුරුදු වෙන්න ආසාව තිබ්බත් ඒකට අවස්ථාව ලැබුණේ නෑ. ඒක නිසා මං ජොබ් එක කරන්න පටන් ගත්තට පස්සේ ගොඩක් වෙලාවට එළියේ කඩවලින් තමයි කන්න බොන්න පුරුදු වෙලා හිටියේ. අධික තෙල් සහිත ආහාර, විවිධ කෘත්‍රිම රසකාරක දාපු ඔය පෙර හදලා තියෙන කෑම වර්ග, සීනි ලුණු වැඩිපුර තියෙන කෑම, කෘත්‍රිම බීම වර්ග බොන්නත් මං පුරුදු වෙලා හිටියා. රෑට වැඩ කරද්දි නිදිමත ගතිය අඩු කරන්න කියලා කැෆේන් තියෙන කෑම බීම ගන්නත් පුරුදු වෙලා හිටියා. හොඳ ගුණාත්මක කෑම වර්ග කන්න ලැබුණේ ගොඩාක් කලාතුරකින්. කාලේ ටික ටික ගෙවෙද්දි මට දැනුණා වැඩ කරද්දි ඇඟට මහන්සි ගතියක්, ශරීරයේ දුර්වල බවක් වගේ තේරුණා. මං ළඟම තියෙන සෞඛ්‍ය මධ්‍යස්ථානයට ගිහිල්ලා පරීක්ෂා කළා. එතකොට තමයි දොස්තර මහත්තයා කිව්වේ පෝෂණ ගුණය රහිත කෑම පිට ආපන ශාලාවලින් ගන්න එක ප්‍රධානම හේතුවක් කියලා මගේ සෞඛ්‍ය පිරිහෙන්න. මගේ සෞඛ්‍ය නැවත ගොඩනගන්න ඕන දේවල් මට දොස්තර මහත්තයා කියලා දුන්නා. ඒ කියන්නේ හැකි හැම විටම වතුර දිනකට අවශ්‍ය ප්‍රමාණය බොන්න කිව්වා. විවිධ පළතුරු කන එක, පලා වර්ග, විවිධ පාට සහිත එළවලු වර්ග, තඹපු බත් එක්ක සම බල ආහාර වේලක් ගන්න උපදෙස් දුන්නා. මං විතරක් නෙමෙයි, මගේ පවුලේ අයත් එක්කත් හොඳ ගුණාත්මක කෑම බීම අනුභව කරන්න පුරුද්දක් කරගත්තා. ගොඩක් ලෙඩ රෝග වළක්වා ගන්න අපේ ආහාර පුරුදු ගොඩක් වැදගත්. මට පොඩි කාලේ උයන පියන දේවල් ඉගෙන ගන්න බැරි වුණාට මං දැන් ගොඩක් වෙලාවට මගේ කෑම ගෙදර අයත් එකතු කරගෙන සහයෝගයෙන් සකසා ගන්නවා.